හයි, මම AI වලට තාම අලුත්. මම හදපු පුංචි වීඩියෝ ක්ලිප් ටිකක් බලමුද? ඒට කලින් මාව සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකක් දාන්න. මේ ඔන්නේ දරුණුම විදිහට කේන්ති යන කෙනෙක්. නම තමා හල්ක්. මේ යකා මටත් කෙලීද දන්නේ නෑ. බලන්න මේ පැටියා පුංචි කාලේ කොච්චර හුරතල්ද කියලා. ඒත් මෙයා ලොකු වෙද්දි මීට වඩා දරුණු භයානක සත්වයෙක් වෙනවා. මේ ඉන්නේ අපේ ළමා කාලය සුන්දර කරන්න හොල්මන් හොයන් ගිය දෙන්නෙක්. ඒ අතීතය කොච්චරනම් ලස්සනද නේද ෂැගි? පේනවද ඔයාලට? භයානක ඩයිනෝසර් සතෙක් මං දිහා බලාගෙන ඉන්න හැටි. මුන් අදටත් ජීවත් වුණා නම් අපිට මොනව වෙයිද? ඉතින් කොහොමද ස්පයිඩර්මෑන්? ඔයාට විද්ද මකුළුවෙක් නැද්ද? මටත් අරගන්න. අපි හරි ආසාවෙන් ඔයාගේ ෆිල්ම් බලලා තියෙන්නේ. කැප්ටන් ඇමරිකා මම ආසම චරිතයක්. ඉතින් එන්න අපි යමු තව කෙනෙක් හම්බ වෙන්න. ඉතින් ඔයාලා මේ ලස්සන කෙල්ලව අඳුරනවද? ඔයාටත් ඔයා ආසම චරිත ළඟට මේ වගේ AI video එකකින් යන්න පුළුවන්. එන්න අපි තව කෙනෙක් හම්බ වෙන්න යමු. මේ ඉන්නේ ආතල්ම ඩයල් එක මූව හරි පරිස්සමට ආශ්‍රය කරන්න ඕන. ආසජනකම අත්දැකීමක් මම මේ විඳින්නේ. බලන්න මගේ වටපිටාවේ තව කවුද ඉතින් පියාඹලා එන්නේ කියලා. භයානකම ඩයිනෝසර් කුරුල්ලෝ ටිකක්.